දෙවියන් වහන්සේගේ අභිමුඛය තුළ අපි එක් එක්කෙනා දෙවියන් වහන්සේට නමස්කාර කරන සහ උන්වහන්සේ නමස්කාර සේවය කරන අය අද රාත්‍රියේදී කැමති ඔබ සමග දෙවියන් වහන්සේගේ වචනේ නමස්කාරයේ පිළිබඳව ඉතාමත් වටිනා කාරණා කීපයක් බෙදා ගන්නට. Pastor translations. சதீசிலின் பாஸ் உங்களால முடியுமா? ஆண்டவராகிய இயேசு கிறிஸ்துவின் நாமத்தினால் இந்த நாளிலும் கூட நமஸ்காரத்தை குறித்து பகிர்ந்து கொள்ள விருப்பப்படுகிறேன். නමස්කාරයේ ජීවිතයකට ඇතුල්වීම ඉතාමත් වැදගත් යහපත් දෙයක්ව තිබෙනවා. நமஸ்காரத்தின் ஜீவியத்துக்குள்ளாக கடந்து போவது மிக முக்கியமானது. අපි දන්නවා නමස්කාරය ඉතාම දෙවියන් වහන්සේත් එක්කලා සමීප වෙන්න පුළුවන්, දෙවියන් වහන්සේට ලං වෙන්නට පුළුවන් තිබෙන හොඳම සහ සමීපතම මාර්ගයයි. நமஸ்காரம் என்பது தேவனோடு கூட ஐக்கியம் வைப்பதும் தொடர்பு வைப்பதும் அவரோடு கூட நெருங்கி இருப்பதுமான ஒரு வேலையாயிருக்கிறது. අපි දන්නවා නමස්කාරයට ඉංග්‍රීසියෙන් වචනයක් කියනවා worship කියන වචනය. ஆங்கிலத்தில் worship என்று சொல்லுவோம். දැන් මේ worship කියන වචනය නිර්මාණය වෙන්නේ පරණ ඉංග්‍රීසි වචනයකින් worship කියන වචනය කරන කොටගෙන. ஆகவே ஆங்கில மொழியிலே இது பழைய அங்கே தொடர்பாடலாக இருக்கிறது. ඒ තේරුම තමයි වටිනාකම ප්‍රකාශ කිරීම කියන කාරණාව. ஆகவே அதனுடைய அர்த்த விளக்கம் என்ன சொல்லுகிறது என்றால் மிகவும் பெருமதியான நேர செலவழிப்பு என்று. අපි දෙවියන් වහන්සේව අදහනවා, විශ්වාස කරනවා. උන්වහන්සේගේ වටිනාකම අපි නමස්කාරය තුලින් ප්‍රකාශ කිරීමක් කරනවා. ஆண்டவருடைய பெருமதியான காரியத்தை நாங்கள் வெளிப்படுத்துகிறோம் இந்த நமஸ்காரத்தின் மூலமாக. දෙවියන් වහන්සේ අපේ ජීවිතේ කොතරම් වටිනවද කියන එක පැවසීම තමයි නමස්කාරය කියලා කියන්නේ. தேவன் எவ்வளவு பெருமதியானவர் எங்களுடைய வாழ்க்கையில என்று சொல்வதுதான் இந்த நமஸ்காரமாயிருக்கிறது. බයිබලේ නමස්කාරය පිළිබඳව මූලික අදහස් කීපයක් තිබෙනවා. ஆக வேதாகமத்தில் இந்த நமஸ்காரை குறித்துதான அங்கே பிரதானமான கருத்துக்கள் இருக்கிறது. නව ගිවිසුමේත් පරණ ගිවිසුමේත් වචන දෙකකින් නමස්කාරය හඳුන්වනවා. ඒක ඊටමත් වැදගත්. ඒ වගේම ඒක අපිට අපේ ජීවිතයට ඊටමත් ප්‍රායෝගික දෙයක්ව තිබෙනවා. பழைய ஏற்பாட்டிலே புதிய ஏற்பாட்டிலே இந்த நமஸ்காரத்தை குறித்துதான காரியங்கள் இருக்கிறது. அது மிகவும் எங்களுக்கு முக்கியமாக இருக்கிறது. පරණ ගිවිසුමේ හේබ්‍රේව අදහස තමයි බිම වැතිරීම නැත්තම් උන්වහන්සේට හිස නමලා ආචාර කරනවා කියන එක. பழைய ஏற்பாட்டு முறையிலே எபிரேய மொழியில் நாங்கள் சொல்லுவோம் என்றால் தலை வணங்கி ஆண்டவரை நமஸ்கரிப்பது என்று சொல்லப்படுகிறது. උන්වහන්සේගේ උත්කෘෂ්ඨතාවයන් පිළි අරගෙන උන්වහන්සේ ඉදිරි අපි අපිවම යටත් කරගන්නවා දෙවියන් වහන්සේට ගරු කරන පිණිස. நாங்கள் தேவன் உயர்ந்தவர் என்பதை பார்த்து நாங்கள் அவருக்கு அங்கே தலை வணக்கம் செய்வதுதான் அதை குறிக்கிறது. ඒ වගේම නවගිවිසුමේ ග්‍රීක අදහස තමයි දෙවියන් වහන්සේට ගෞරවයෙන් ලංවීම උන්වහන්සේට සමීප වීම කියන වචනය. அங்கே கிரேக்க மொழியிலே புதிய ஏற்பாட்டு வழக்கத்தின்படி ஆண்டவரை கனப்படுத்தி அவரோடு கூட நெருங்கி சேர்வது என்று சொல்லப்பட்டிருக்கிறது. ඒ නිසා දෙවියන් වහන්සේ සහ අපි අතර තිබෙන සමීප ප්‍රේමණීය සම්බන්ධතාවය නමස්කාරයෙන් විදහපානවා. ஆகவே ஆண்டவரோடு கூட நெருங்கிய கனப்படுத்துதலோடு கூடிய அன்போடு கூடிய நமஸ்காரம் தான் அடங்கியிருக்கிறது. නමස්කාරය කියලා කියන්නේ අපි දෙවියන් වහන්සේට ප්‍රතිචාර දැක්වීමක්. அங்கே நமஸ்காரம் என்று சொல்வது ஆண்டவரோடு கூட நாங்கள் பிரதியுத்தரம் சொல்லுகிற காரியத்தை குறிக்கிறது. ඒ වගේම නමස්කාරය කියලා කියන්නේ දෙවියන් වහන්සේට යටහත් වීමක්. அங்கே தேவனுக்கு நாங்கள் கீழ்ப்படிந்திருப்பதையும் நமஸ்காரம் என்று சொல்லலாம். ඒ වගේම ඒක දෙවියන් වහන්සේගේ ඉදිරියේ අපේ ජීවිත රටාව බවට පත් වෙන්න අවශ්‍යයි. அந்த நமஸ்காரமானது நாங்கள் எங்களுடைய வாழ்க்கை நடைமுறையாய் மாற வேண்டும். මේ කාරණා තුන කෙටියෙන් කිව්වොත් නමස්කාරය කියලා කියන්නේ දෙවියන් වහන්සේගේ ශුද්ධකම සහ මනුෂ්‍යයන්ගේ නිහතමානිකම මුණ ගැසෙන ස්ථානය.
ஆகவே இந்த நமஸ்காரத்திலே நாங்கள் மனிதனுடைய பரிசுத்தத்தையும் எங்களுடைய நேர்மைத்துவத்தையும் காண்பிக்கிறது. මා ප්‍රිය කරන දෙවියන් වහන්සේගේ වචනේ ඊටමත් යහපත් ඊටමත් අනර්ග පදයක් තිබෙනවා. அங்கே நான் பிரியப்படுகிற தேவனுடைய வார்த்தையிலே மிகவும் மேன்மையான ஒரு வார்த்தை இருக்கிறது. ඔබට මගේ පිටිපසෙන් පෙනෙනවා එම වචනය මම දේව ගෘහයේ ඇතුලේ සඳහන් කරලා තිබෙනවා ගීතාවලියේ 5 වෙනි පරිච්ඡේදයේ 7 වෙනි පදේ. அங்கே என்னுடைய பின்புறத்திலே போடப்பட்டிருக்கிற அந்த திரையிலே போடப்பட்டிருக்கிற காரியத்தை நீங்கள் பார்க்கலாம். அங்கே சங்கீதம் எழுதின புத்தகம் 5ஆம் அதிகாரம் 7ஆம் வசனத்திலே சொல்லப்பட்ட காரியம். දාවිත් රජතුමා දෙවියන් වහන්සේගේ අභිමුඛයේ කියන්නට යෙදෙනවා ඉතාමත් වැදගත් කාරණාවක්. ஆண்டவருடைய சமூகத்திலே தாவீது சொல்ல விருப்பப்படுகிற ஒரு முக்கியமான காரியத்தை போடப்பட்டிருக்கிறது. ඔව් කියනවා ගීතාවලියේ 5:7 මම වනාහි ඔබගේ අධික කරුණා ගුණය පෙරදරි කොට ඔබගේ ගෘහයට ඇතුල් වන්නෙමි. ඔබ කෙරේ බයින් යුක්තව ඔබගේ සුදු මන්දිරයේ දෙසට නමස්කාර කරන්නෙමි කියලා. உம்முடைய கிருபையின் நிமித்தமாக நான் உம்முடைய சன்னிதானத்துக்கு நான் வந்து நிற்கிறேன், நான் பயபக்தியோடு உம்மை தொழுது கொள்வேன் என்று சொல்லுகிறார். වසර කීපයකට ප්‍රථමයෙන් මගේ ජීවිතේ විශාල බලපෑමක් ඇති කරපු බයිබල් පදයක් මේ පදය. பல வருடங்களுக்கு முன்பதாக மிகவும் தாக்கத்தை ஏற்படுத்தின வேத வார்த்தை தான் இது. නමස්කාර ජීවිතයකට ඇතුල් වෙනකොට දෙවියන් වහන්සේ අපෙන් බලාපොරොත්තු වෙන දෙයක් තිබෙනවා. ඒ වගේම අපි දෙවියන් වහන්සේගේ අභිමුඛයේ කළ යුතු දෙයක් තිබෙනවා. ඒ දේ අපිට මේ ස්ථානයේදී ප්‍රකාශ කරනවා. ஆகவே நமஸ்காரத்திலே நாங்கள் தேவனுக்காக செலுத்த வேண்டிய ஒரு பகுதி இருக்கிறது. அதே போல தேவன் எங்களிடத்தில் எதிர்பார்க்கிற ஒரு காரியமும் இருக்கிறது. දාවිත් රජතුමා කියන එහෙත් මම ඔබගේ කරුණාවෙන් ඔබගේ ගෘහයට ඇතුල් වෙනවා. ඔබ කෙරේ පක්ෂපාතිකම නැත්නම් බයෙන් යුක්තව ඔබගේ සුද්ධ මාලිගාව දෙසට හැරිලා නමස්කාර කරනවා. ஆண்டவரே, உம்முடைய மாளிகைக்குள்ளாக நான் பயபக்தியோடு வருகிறேன், அதே போல நான் அதை கனமாக நான் எண்ணி வருகிறேன் என்று சொல்லுகிறார். අපි කරුණු තුනකට අපේ අවධානය යොමු කරන්නට යනවා මේ දෙවියන් වහන්සේගේ වචනේ සමග. நாங்கள் 3 காரியத்துக்கு நாங்கள் இந்த நேரத்திலே வேத வார்த்தையிலிருந்து நாங்கள் பார்க்க போகிறோம். නමස්කාරේ පළවෙනි කාරණාව තමයි නමස්කාරයේ පදනමක් තිබෙනවා. நமஸ்காரத்துக்கு அங்கே படிமுறைகள் இருக்கிறது. ඕනෑම දෙයකට පදනම නැත්තම් අත්තිවාරම ඉතාමත් වැදගත්. அங்கே எந்த காரியத்துக்கும் அத்திவாரம் அதாவது முதல் படிமுறை தேவை. ඒ අත්තිවාරම නැත්තම් නිර්මාණය නැත්තම් ගොඩනැගීම ඉදිකිරීම සාර්ථක වෙන්නේ නැහැ. அந்த அத்திவாரமானது அங்கே முதல் படிமுறையானது சரிவராவி அங்கே முதலாவதாக தேவைப்படுகிறது. නමස්කාරය කියන ඒ විශාල ඉදිකිරීම නැත්තම් ඒ ගෘහය ඒ ප්‍රකාශ වෙන ස්ථානය ගොඩනැගිලා තිබෙන පදනම තමයි දෙවියන් වහන්සේගෙන් ලැබිච්ච කරුණාව. ஆகவே இந்த நமஸ்காரம் என்கிறதான அங்கே குகை அங்கே கட்டப்பட்டிருக்கிற அந்த நமஸ்காரம் என்று சொல்லுகிற காரியம் கட்டப்படுவது அங்கே தேவனுடைய கிருபையிலே அமைந்திருக்கிறது. නමස්කාරය ආරම්භ වෙන්නේ අපේ දක්ෂතාවයකින් හෝ අපේ ධර්මිෂ්ඨකමින් නෙවෙයි. அது எங்களுடைய அங்கே முடிந்த காரியத்தினாலே அல்ல, அல்லது எங்களுடைய திறமையினாலே அல்ல இந்த நமஸ்காரம் செய்ய முடியாது. නමස්කාරය ආරම්භ වෙන්නෙම දෙවියන් වහන්සේගේ කරුණාව මත. நமஸ்காரம் ஆரம்பிப்பது தேவனுடைய கிருபையின் அங்கே முன்னிலையிலே தான் ஆரம்பமாகிறது. දාවිත් රජතුමා දෙවියන් වහන්සේගේ වචනේ ලියනවා මම වනාහි ඔබගේ අධික කරුණා ගුණය පෙරදරි කරගෙන. ஆகவே தாவீது ராஜா சொல்லுகிறார், உம்முடைய கிருபையின் மிகுதியினாலே என்று சொல்லுகிறார். මේ ගීතාවලියේ 5 වෙනි පරිච්ඡේදයේ දාවිත් රජතුමා ඕ ඊශ්‍රායල් රජ විදිහට ඕ අභියෝගාත්මක අවස්ථාවකට මුහුණ දීලා ඉන්න වෙලාවේ ලියපු වචනයක්. அங்கே இந்த வார்த்தை எழுதும் பொழுது அங்கே இஸ்ரவேல் மக்கள் மத்தியில் அவர் ராஜாவாக இருந்து பல சவால்களுக்கு முகம் கொடுக்கிற நேரத்தில் தான் இதை எழுதியிருக்கிறார். ඕ කියනවා මම ඔබගේ කරුණාව පෙරදරි කරගෙන නැත්නම් ඔබගේ කරුණාව මම ඉදිරියෙන් තබාගෙන තමයි මම ඔබ වහන්සේගේ අභිමුඛයට එන්නේ. ஆண்டவரே, உம்முடைய கிருபையை நான் முன்னிலையிலே வைத்துதான் உம்முடைய சமூகத்துக்கு வருகிறேன் என்று சொல்லுகிறார். අපේ ජීවිතයේ දෙවියන් වහන්සේට නමස්කාර කරද්දී ඒ නමස්කාරයේ පදනම වෙන්න ඕනේ දෙවියන් වහන්සේ අපිට දැක්වව ඒ කරුණාව. ஆகவே எங்களுடைய நமஸ்காரத்திலே முன்னிலையிலே இருக்க வேண்டும். ஆண்டவர் எங்களுக்காக கிருபை அளித்ததை நாங்கள் முன்னிலைப்படுத்த வேண்டும். දැන් ඒ දේ ඇවිල්ලා අයිතියක් නෙවෙයි වරප්‍රසාදයක්. அது எங்களுக்கு சொந்தம் அல்ல, அது வரப்பிரசாதமாக இருக்கிறது. ඒ නිසා තමයි දාවිත් රජතුමා පවා දෙවියන් වහන්සේගේ ගෘහයට ඇතුල් වීමට සුදුසුකම ලෙස දකින්නේ
ඔහු තමාගේ රජකම නෙවෙයි ඔහුට දෙවියන් වහන්සේගෙන් ලැබිච්ච මහත් කරුණාව. ஆகவே தாவீது தன்னுடைய ராஜாவாக இருந்தாலும் அங்கே தன்னுடைய திறமை நிமித்தமாக போகாமல் ஆண்டவருடைய கிருபை நிமித்தமாக தான் ஆண்டவருடைய மாளிகைக்கு போக முடியும் என்று காண்பிக்கிறார். ඔහු ඒ නිසා ප්‍රකාශ කරනවා දෙවියන් වහන්සේගේ අභිමුඛේ මම වනාහි ඔබගේ අධික කරුණා ගුණය පෙරදරි කරගෙන ඔහු විශ්වාස කරනවා ඒ ඔහුගේ ඉදිරියෙන් තියෙන්න යන්නේ ඔහුගේ ඉදිරියෙන් තියෙන දෙවියන් වහන්සේගේ කරුණාව කියන එක. ஆகவே தாவீது ராஜா எப்பொழுதும் தன்னுடைய முன்னிலையிலே ஆண்டவருடைய கிருபை தான் எல்லா காரியத்துக்கும் தேவனை ஆராதிப்பதற்கும் தேவனோடு கூட தொடர்படுவதற்கு என்று காண்பிக்கிறார். අපි මොහොතක් අපේ අවධානය යොමු කරොත් අපි දෙවියන් වහන්සේව පිළිගත්ත මොහොතවල් නැත්නම් උන්වහන්සේව හඳුනා ගන්නට යෙදිච්ච මොහොතවල් ගැන நாங்கள் கொஞ்சம் எங்களுடைய அவதானத்தை நாங்கள் ஆண்டவரை அறிந்து கொண்ட அல்லது நாங்கள் கேள்விப்பட்ட நேரத்துக்கு நாங்கள் திருப்புவோம் என்று சொன்னால் අපි වරක් අපේ පාපය ගැන දෙවියන් වහන්සේට කියලා උන්වහන්සේගේ ඉදිරියේ අපි සමාව ලැබුවා. ඒ අවස්ථාව අපිට විශාල කරුණා බරිත අවස්ථාවක් වුණා. நாங்கள் போய் ஆண்டவருடைய சமூகத்திலே எங்களுடைய பாவத்தை அறிக்கை செய்து ஆண்டவரிடத்திலே நாங்கள் இந்த காரியங்கள் எல்லாம் சொல்லுவது எங்களுக்கு மிகவும் முக்கியமான நேரத்தை கொண்டு வந்தது. ඒ ලැබිච්ච අවස්ථාවම දෙවියන් වහන්සේට নমස්කාර කරන්න අපේ අතුලාන්තයේ විශාල පෙළඹීමක් ඇති වුණා. ඒ නිසා එදා සිට මේ දක්වාම අපි දෙවියන් වහන්සේට নমස්කාර කරමින් උන්වහන්සේට ගෞරවය කරමින් අපි උන්වහන්සේට පක්ෂපාතීත්වයක් දක්වමින් සිටිනවා. ஆகவே எங்கள் உள்ளான ரீதியாக எங்களுக்கு ஒரு உணர்த்துதல் வந்து அதன் பிறகு நாங்கள் ஆண்டவரை நாங்கள் தேடுவதற்கு ஆண்டவரிடத்திலே போய் மன்னிப்பு கேட்டு ஆண்டவரிடத்திலே ஆண்டவரை ஆராதிக்க வேண்டும் என்ற உணர்வோடு கூட நாங்கள் இந்த நாள் வரும் வரைக்கு தொடர்ச்சியாக நாங்கள் ஆராதிக்கிறோம். අපි හැම කෙනෙකුටම දෙවියන් වහන්සේට নমස්කාර කරන්න කැඳවීමක් තිබෙනවා. எங்கள் ஒவ்வொருவருக்கும் ஆண்டவரை ஆராதிப்பதற்காக அழைப்பிதழ் ஆண்டவர் கொடுத்திருக்கிறார். උන්වහන්සේ පාපිෂ්ඨ වූ අපිට උන්වහන්සේ নমස්කාර කරන්න මාවතක් විවෘත කරලා දුන්නා. ඒ මාවත අපි දකින්නේ දෙවියන් වහන්සේගේ කරුණා ගුණය ලෙස. ஆகவே தேவனை ஆராதிப்பதற்காக தேவன் ஒரு வழியை ஆயத்தம் பண்ணி தந்தார். அந்த வழிமுறைதான் ஆண்டவருடைய கிருபை நிமித்தமாக எங்களுக்கு கிடைத்தது. උන්වහන්සේ අපි හැම කෙනෙකුට নমස්කාර කරන්න ආරාධනා කරනවා. අපිට ලැබිලා තිබෙනවා ඒ වරප්‍රසාදය. ஆகவே எங்கள் அனைவரையும் ஆண்டவரை ஆராதிப்பதற்காக அழைக்கிறார். அந்த கிருபை வர எங்களுக்கு கிடைத்திருக்கிறது. ඒ නිසා নমස්කාරයේදී උන්වහන්සේගේ කරුණාව සිහි කිරීම නැත්නම් උන්වහන්සේගේ කරුණාව මෙනෙහි කිරීම උන්වහන්සේ අපිට දැක්වූ ඒ අනුග්‍රහය සිහි තබා ගැනීම ඉතාමත් වැදගත්. ஆகவே நாங்கள் நமஸ்காரத்திலே அவருடைய கிருபையும் அவருடைய அனுக்கிரகத்தையும் நாங்கள் நினைவிலே வைத்துக் கொள்வது மிக முக்கியம். අපේ নমස්කාරයේ පදනම විය යුත්තේ දෙවියන් වහන්සේ කොයිතරම් දුර අපිට කරුණා කළාද ඒ කරුණාව අපි කොයිතරම් ලැබුවද අන්න ඒ මත සිටගෙන අපි කරන নমස්කාරය දෙවියන් වහන්සේට ප්‍රසන්න নমස්කාරයක් බවට පත් වෙනවා. ஆண்டவர் எவ்வளவா எங்கள் மேலே கிருபையாயிருந்தால் கர்சனையாய் இருக்கிறார் என்று சொல்லி நாங்கள் வைத்து அதன் அடிப்படையிலே நாங்கள் ஆண்டவரை ஆராதிக்கும் பொழுது அது மிகவும் முக்கியத்துவம் வகிக்கிறது. ඒ වගේම දෙවිනි කාරණාව තමයි নমස්කාරයේ ආකල්පය. ஆகவே இரண்டாவது காரணம் என்னவென்றால் அங்கே நமஸ்கரிப்பதற்கான தேவையான காரியங்கள். අපි ඕනෑම දෙයක් කෙරේ දකින ආකල්පය ඉතාමත් වැදගත්. ஆகவே நாங்கள் செய்ய தேவையான ආකල්පය மனநிலை. අපි මේ নমස්කාර අල්තාරයේ සේවය පිළිබඳව දකින ආකල්පය ඉතාමත් වැදගත්. ஆகவே எங்களுடைய மனநிலை எங்களுக்கு மிக முக்கியம். இந்த நமஸ்காரம் அந்த பகுதியிலே நாங்கள் இடைப்படும் பொழுது ගීතාවලිය 5 වෙනි පරිච්ඡේද 7 වෙනි පදේ අපි දකිනවා දාවිත් රජතුමාගේ ආකල්පය මොකක්ද? ஆகவே அங்கே சங்கீதம் 5ஆம் அதிகாரம் 7ஆம் வசனத்திலே சொல்லப்பட்டிருக்கிற விதமாக சங்கீதக்காரருடைய மனநிலை எப்படிப்பட்டது என்று நாங்கள் பார்க்கிறோம். ඔහුගේ ආකල්පය තමයි දෙවියන් වහන්සේට පක්ෂපාතීත්වයක් දැක්වීම. ஆகவே அங்கே அவர் எந்த விதமான பட்சபாதம் இல்லாத நிலைமையை காண்பிக்கிறார். ඔකේනවා ඔබ කෙරෙහි බයින් යුක්තව ඔබගේ සුදු මන්දිරයේ දෙසට নমස්කාර කරන්නෙමි. ஆண்டவரே உம்முடைய சன்னிதானத்திலே நான் பயபக்தியோடு நான் உம்மை ஆராதிக்கிறேன் என்று சொல்லுகிறார். ඉතාමත් වැදගත් අපේ ආකල්පය নমස්කාරය තුල රැඳෙන විටදී. நாங்கள் நமஸ்காரத்திலே ஈடுபடும் பொழுது எங்கள் மனநிலை மிக முக்கியம். සැබෑ নমස්කාර කරන කෙනෙක් සතු විය යුතු අභ්‍යන්තර ආකල්පය විස්තර කරනවා දාවිත් රජතුමා මේ ස්ථානයේ. அங்கே தாவீது ராஜா அங்கே நமஸ்கரிக்கக்கூடியவர்களுடைய உள்ளான அங்கே மனநிலை எப்படி இருக்க வேண்டும் என்று தாவீது ராஜா காண்பிக்கிறார்.
අපේ පක්ෂපාතීත්වය දෙවියන් වහන්සේට අපි කොයිතරම් ලැබීද නැත්නම් දෙවියන් වහන්සේට කොයිතරම් සමීපයිද කොයිතරම් බයපක්ෂයිද කොයිතරම් ආදරේද කියන එක අපිට හැඟෙනවා මේ ස්ථානේ ප්‍රකාශ වෙනවා අපේ දෙවියන් වහන්සේට নমස්කාර කරනකොට ඒ ආකල්පේ විද්‍යාමාන වෙනවා මේ ස්ථානයේදී. எங்களுடைய மனநிலை எப்படிப்பட்டது என்று நாங்கள் பார்க்கலாம். தேவனோடு கூட இருக்கிற அன்பு உறவு அவரோடு கூட இருக்கிற பயபக்தி எப்படிப்பட்டது என்று நாங்கள் நமஸ்காரத்திலே கண்டுணரலாம். ගෞරවය සහ බිය ගරුබිය කියන වචන ඉතාමත් වැදගත්. பயபக்தி என்று சொல்லுகிற காரியம் மிக முக்கியம். அது கனத்துக்குரியது. ඉංග්‍රීසියෙන් කියනවා රෙවරන්ස් කියන වචනේ එහි තිබෙන්නේ ගෞරවනීය බයක් දෙවියන් වහන්සේ ඉදිරියේ අපි තබා ගන්නට අවශ්‍යයි. கனத்துக்குரிய தேவ பயம் எங்களுக்கு மிக முக்கியம். දැන් මේ බය ඇවිල්ලා දෙවියන් වහන්සේගේ සුද්ධවන්තකම සහ උත්කෘෂ්ඨතාවයේ ඉදිරියේ තිබෙන ගෞරවනීය බය. ஆகவே அவருடைய பரிசுத்தத்துக்கும் அவருடைய மகத்துவத்துக்கும் ஈடாக இருக்கக்கூடிய கனத்துக்குரிய பயமாய் இருக்கிறது. මේක මේ අපි අර ඕනෑම දෙයක් අපිට නිකන් දරා ගන්න බැරි දෙයක් ආපුවම අපි ඔය තිගැස්සෙනවා අපි ගැස්සෙන බයක් නෙවෙයි මේ බය කියන කාරණාව. அங்கே எங்களுக்கு தாங்கிக் கொள்ள முடியாத சில சூழ்நிலைகள் வரும் பொழுது எங்களிடத்திலே எங்க பயம் ஏற்படுகிறது. அந்த பயம் அல்ல இது. අපේ නමස්කාරයේ ආකල්පය වෙන්න ඕනේ දෙවියන් වහන්සේට බයපක්ෂව නැත්නම් උන්වහන්සේගේ අභිමුඛයේ යටත්කමින් නමස්කාර කිරීමයි. நாங்கள் தேவனுடைய சமூகத்திலே பயபக்தியாக மிகவும் தாழ்மையாக ஆண்டவரை ஆராதிப்பது மிக முக்கியம். ඒක ඇති වෙන්නේ අපිට උන්වහන්සේ කෙරේ තිබෙන පක්ෂපාතීත්වය මත. ஆகவே நாங்கள் அவரோடு கூட இணைந்திருக்கிற தொடர்பாடலில் தான் இது தங்கி இருக்கிறது. ඔබ මා කොයිතරම් දෙවියන් වහන්සේට පක්ෂයිද උන්වහන්සේගේ ක්‍රමයට එකඟයිද කියන කාරණාව මත තමයි අපි නමස්කාරයේ ආකල්පය ගොඩනගාගන්නේ. எவ்வளவாக நீங்கள் கிட்டி சேர்ந்திருக்கிறீர்கள், எப்படி உங்களுடைய உறவு இருக்கிறது என்ற அடிப்படையில் தான் இது தங்கி இருக்கிறது. අපි දකිනවා නමස්කාරය කියලා කියන්නේ දෙවියන් වහන්සේව කවුද කියන එක හඳුනා ගැනීම. நமஸ்காரம் என்று சொல்லுகிறதிலே இன்னொரு காரியம்தான் ஆண்டவர் யார் என்பதை அறிந்து கொள்வது. අපි කෙනෙක් දිහා දැකලා ඒ කෙනා කෙරෙහි අපි ඇති කරගන්න ආකල්පය අපිට ඉතාමත් වැදගත් වෙනවා අපේ සම්බන්ධතාවයන් වලට. ஒரு நபரை நாங்கள் அறிந்து அவரை குறித்ததான நல்ல மனநிலை, அவரை குறித்ததான காரியங்களை குறித்ததான மனநிலை மிக முக்கியம். දෙවියන් වහන්සේව දැකලා උන්වහන්සේව හඳුනා ගැනීම උන්වහන්සේ කවුද කියලා තේරුම් ගැනීමේ ඒ ආකල්පය ඉතාමත් වැදගත් නමස්කාර කරන අපිට. தேவனை பார்த்து தேவன் யார் என்பதை அறிந்து கொண்டு அதன்படி நாங்கள் நமஸ்கரிப்பது மிக முக்கியம். දෙවියන් වහන්සේ කවුද කියලා හරියටම නිවැරදිව වටහා ගැනීම කියලා කියන්නේ නමස්කාරයේ සාරය. essence of worship කියන. ஆகவே நமஸ்காரத்தின் சாராம்சம் என்னவென்றால் தேவன் யார் என்பதை சரிவர அறிந்து ஆண்டவரை நமஸ்கரிப்பது. දාවිද් කියනවා මම ඔබ කෙරෙහි බයින් යුක්තව ඔබගේ ගෘහයට ඇතුල් වෙනවා. அங்கே சங்கீதக்காரர் சொல்லுகிறார், நான் பயபக்தியாக உம்முடைய சமூகத்திலே வருகிறேன் என்று. දේව බය අපිට තියෙනකොට අපි දෙවියන් වහන්සේට නමස්කාර කරන්න පෙළඹෙනවා. නමස්කාර ජීවිතයක් අපේ තියාගෙන අපි ජීවත් වෙනවා. අපි ඒකට ප්‍රිය කරනවා. ඒක අපේ ජීවිත රටාව බවට පත් වෙනවා. தேவ பயம் இருக்கும் பொழுது தேவ பயத்தோடு கூடிய ஆராதனை இருக்கும், தேவ பயத்தோடு கூடியதான நமஸ்காரம் இருக்கும். அது எங்களுடைய வாழ்க்கை நடைமுறையாக மாறிவிடும். ඒ වගේම ඊටම වැදගත් තුන්වෙනි කාරණාව නමස්කාරයේ අවධානය. ஆகவே அடுத்த மூன்றாவது காரியம்தான் எங்கள் நமஸ்காரத்திலே அவதானம் மிக முக்கியம். focus on God. දෙවියන් වහන්සේ කෙරෙහි අපේ අවධානය ඊටමත් වැදගත්. எங்களுடைய அவதானம் தேவன் மேலே இருக்க வேண்டும். අපි නමස්කාර කරනකොට අපේ අවධානය කොයි දෙසටද යොමු වෙන්නේ? நாங்கள் நமஸ்கரிக்கும் பொழுது எங்களுடைய அவதானம் எப்படிப்பட்டதா இருக்கிறது? ඊටවලේ 5 වෙනි පරිච්ඡේද 7 වෙනි පදේ අපි දකිනවා දාවිත් රජතුමා දෙවියන් වහන්සේගේ අභිමුඛයට උන්වහන්සේගේ කරුණා ගුණය පෙරදරි කරගෙන උන්වහන්සේට බයින් යුක්තව පැමිණ ඔහුගේ අවධානය නැත්නම් නමස්කාරයේ අවධානය යොමු වෙන්නේ උන්වහන්සේගේ සුද්ධ වූ මාලිගාව දෙසට. ஆகவே எப்பொழுதும் அங்கே தாவீது ராஜா அங்கே சங்கீதம் 5ஆம் அதிகாரம் 7 வசனத்திலே சொல்லுகிறார், அவருடைய கிருபைக்குள்ளாக பயபக்திக்குள்ளாக கடந்து சென்று அவருடைய அவதானம் எப்பொழுதும் அந்த பரிசுத்த தெய்வத்தை நோக்கி இருக்கிறது என்று சொல்லுகிறார். ඔකේන ඔබගේ සුද්ධ මන්දිරයේ දෙසට නමස්කාර කරන්නෙමි. உம்முடைய பரிசுத்த பர்வதத்துக்கு என்னுடைய அங்கே நமஸ்காரத்தை உயர்த்துகிறேன் என்று சொல்லுகிறார். ඔහුගේ අවධානය ඔහුගේ අරමුණ
දෙවියන් වහන්සේගේ ශුද්ධ වූ මන්දිරය දෙස කෙරෙහි තියාගෙන නමස්කාර කරන එක. அவர் எப்பொழுதும் அவருடைய ஆளுகையை நோக்கி அவருடைய நமஸ்காரத்தை செலுத்துகிறார். මේ කොටස අපේ නමස්කාරයේ අවධානය යොමු යුතු දිසාව පෙන්වලා දෙනවා. ஆகவே நாங்கள் நமஸ்காரத்தை அங்கே செலுத்த வேண்டிய பக்கத்தை அவதானத்தை அங்கே காண்பிக்கிறது. නමස්කාරයට ඇතුල් වෙද්දිම අපේ අවධානය බාහිර කරුණු සහ බාහිර දේවල් මත තිබ්බොත් දෙවියන් වහන්සේත් එක්ක අපිට ඍජු සම්බන්ධතාවයක් ලබා ගන්න අපහසු වෙනවා. ஆகவே நமஸ்காரத்துக்குள்ளாக நாங்கள் கடந்து செல்லும் பொழுது எங்களுடைய அவதானம் இங்கே அங்கே சுபாவ ரீதியாக அல்லது எங்களுடைய வெளிப்படையான காரியங்களை அடிப்படையாக கொண்டதாக இருந்தால் உண்மையான நமஸ்காரத்துக்குள்ளாக போக முடியாது. දාවිත් රජතුමාට තිබුණු අභියෝග සමග ඔහුට දෙවියන් වහන්සේගේ අභිමුඛය නැත්තම් සුද්ධ වූ මන්දිරයේ දෙසට අවධානය යොමු කරන්න පුළුවන් පසුබිමක් නෙවෙයි ඔහුට තිබුණේ. தாவீது ராஜாவுக்கு இருந்ததான அங்கே சவால்கள், பிரச்சனைகள், அவர் இருந்ததான சூழ்நிலைகள் அடிப்படையிலே பார்ப்போம் என்றால் அவருக்கு நேரடியாக அவதானத்தை தேவன் பக்கமாக திருப்ப முடியாத ஒரு சூழ்நிலையில் தான் இருந்தார். සතුරාගේ බාධාව ඔහුගේ ජීවිතයේ යම් දේවල් අභිබවා ගිහිල්ලා තිබුණා. ඒ නිසා ඔහු සතුරාගෙන් මිදෙන පිණිස දෙවියන් වහන්සේට යාඥා කරනවා. ඒ යාඥාවේදී ඔහු දෙවියන් වහන්සේට නමස්කාර කරන්න, ඔහු අරමුණු කරගන්න ඔහුගේ අවධානය යොමු වුණේ වෙන කිසි දෙයක් කෙරේ නෙවෙයි සුද්ධ වූ මාලිගාව දෙසට. எதிராளிகள் தனக்கு விரோதமாக இருந்த பொழுதும் அவர் எதிராளியை பாராமல் தன்னுடைய அவதானத்தை தேவன் மேலே வைத்து அவருடைய ஜெபத்தை ஏறெடுக்கிறார். அங்கே பரிசுத்த தெய்வத்தை අපේ நோக்கி. ජීවිතයේ දෙවියන් වහන්සේගේ අභිමුඛයට අවධානය යොමු කළ යුතුමයි. எங்களுடைய அவதானத்தை தேவன் பக்கமாக நாங்கள் திருப்ப வேண்டும். අපි විශ්වාස කරන උන්වහන්සේගේ අභිමුඛය තුල අපිට බලාපොරොත්තුවක් දෙනවා හැම මොහොතකම උන්වහන්සේට තවදුරටත් නමස්කාර කරන්න. ஆகவே தேவன் ஒரு எதிர்பார்ப்பை தருகிறார். நமஸ்கரிக்கிற எல்லா வேளையிலும் இன்னும் நாங்கள் நமஸ்கரிக்க வேண்டும் என்ற ஒரு எதிர்பார்ப்பை தருகிறார். දාවිත් රජතුමා මේ කාරණාව ලියන කාලේ යුගයේ පසුබිමට අනුව මාලිගාව දෙවියන් වහන්සේගේ අභිමුඛය පෘථිවිය මත උන්වහන්සේ වැඩ සිටින ස්ථානය ලෙස සැලකුවා. அங்கே தேவ மாளிகையை, அங்கே தேவன் தங்கியிருக்கிற இடமாக அவர் அங்கே மதிக்கிறார். අද අපිට කළ යුතුව තිබෙන කළ හැකිව තිබෙන දේ මොකක්ද? எங்களாலே செய்ய கூடிய அல்லது செய்ய முடிந்த காரியம் என்ன? නමස්කාරයේදී අපේ හදවතේ අවධානය සම්පූර්ණයෙන්ම දෙවියන් වහන්සේ වෙත යොමු කළ යුතුව තිබෙනවා. எங்களுடைய இருதயத்தை முற்றுமுழுதாக அங்கே நமஸ்காரத்திலே தேவன் பக்கமாக நாங்கள் அவதானத்தை செலுத்த வேண்டும். තව ආකාරයකින් කිව්වොත් මේක කීකරුකමේ ක්‍රියාවක් දෙවියන් වහන්සේගේ අභිමුඛයට අවධානය දෙන එක. கீழ்ப்படிவின் கிரியையா இருக்கிறது தேவன் பக்கமாக எங்களுடைய அவதானத்தை செலுத்துவது. ඔව් කියනවා ඔබගේ සුද්ධ වූ මන්දිරයේ දෙසට නමස්කාර කරන්නෙමි. ஆண்டவரே, உம்முடைய பரிசுத்தமான பர்வதத்துக்கு, உம்முடைய மாளிகையை நோக்கி நான் அவதானத்தை செலுத்துகிறேன் என்று சொல்லுகிறார். මේක මේ සිංහල භාෂාවෙන් කිව්වොත් අනාගත කාලයට අයිති විදිහට ඔහු ඒක ප්‍රකාශ කර නමස්කාර කරන්නෙමි. அங்கே அவர் சொல்லுகிறார், அங்கே எதிர்காலத்தை குறித்து அவர் சொல்லுகிறார், நான் நமஸ்கரிக்கிறேன் என்று சொல்லுகிறார். කීකරු වීමේ ක්‍රියාවලියක් විදිහට අපිට පේනවා ඒදී. அந்த இடத்திலே கீழ்ப்படுகிறேன் என்று சொல்லுகிற காரியத்தை பார்க்கிறோம். එවනම් මේ දේ අඛණ්ඩව සිදු වී යුතු දෙයක්ව තිබෙනවා. දිනපතාම සිදු වී යුතු දෙයක්ව තිබෙනවා. ஆகவே இது தொடர்ச்சியாக அது நாள்தோறும் செய்ய வேண்டிய காரியமாய் இருக்கிறது. අපි නමස්කාරයට ගීතිකා පාවිච්චි කරනවා, සංගීතය පාවිච්චි කරන විවිධ දේවල් අපි කරනවා. நாங்கள் பாடலை, அதே போல இசைக்கருவிகளை நாங்கள் பாவித்து அநேக காரியங்களை பாவித்து நமஸ்கரிக்கிறோம். ඒ දේවල් අපිට නමස්කාරයට යම් ආකාර ප්‍රවේශයක් තනනවා, යම් අවස්ථාවක් උදා කරනවා. දෙවියන් වහන්සේගේ අභිමුඛයේ අපිට ඒ ස්පර්ශය ලබන්න අවස්ථාවක් ලැබෙනවා. නමුත් අපේ නමස්කාරයේ විය යුත්තේ දෙවියන් වහන්සේත් එක්කලා කීකරුකමේ ක්‍රියාවලියක් විදිහට අපේ අවධානය තියාගෙන උන්වහන්සේගේ මාලිගාවේ නමස්කාර කරන එකයි. இந்த காரியங்கள் ஆண்டவரோடு கூட தொடர்புபட, ஆண்டவரோடு கூட இணைய, ஆண்டவரோடு கூட இணைந்து நமஸ்கரிக்க வழிபடுத்துகிறது. ஆனாலும் நாங்கள் கீழ்ப்படிவோடு கூட நாங்கள் ஆண்டவரை ஆராதிக்க நாங்கள் வேண்டும். මං කලින් කිව්වා වගේ වර්ෂිප් නැත්නම් උන්වහන්සේගේ වටිනාකම තේරුම් අරගෙන උන්වහන්සේගේ පරමාධිපත්‍යයට අපේ ජීවිතය යටපත් කරන එක සැබෑ නමස්කාරයව තිබෙනවා. ஆகவே வேர்ஷிப் என்று சொல்லும் பொழுது பெருமதியான காலத்தை ஆண்டவருக்காக செலவிடுவதற்காக நாங்கள் பழகிக்கொள்ள வேண்டும்.
ගීතාවලිය පහේ හතට අනුව අපි දකිනවා නමස්කාරය කියලා කියන්නේ කරුණාවෙන් ලැබුණු ප්‍රවේශයක්. ஆகவே இந்த நமஸ்காரம் என்று சொல்லப்படுகிற பொழுது சங்கீதம் 5:7 சொல்லப்பட்ட விதமாக ஆண்டுடைய கிருபை நிமித்தமாக எங்களுக்கு கிடைத்த ஒரு காரியம். මේක ගෞරවයෙන් යුතුව කළ යුතු දෙයක්ව තිබෙනවා. கனத்தோடு கூட செய்ய வேண்டிய காரியமா இருக்கிறது. එය දෙවියන් වහන්සේ වෙතට මුළුමනින්ම යොමුවක් සෑදෙන දෙයක්ව තිබෙනවා. ஆண்டவரிடத்திலே நாங்கள் அர்ப்பணிப்போடு கூட செய்ய வேண்டிய காரியமா இருக்கிறது. ඉතින් අවසාන වශයෙන් අපේ අවධානය මේ කරුණු තුනට නැවත අවධානය යොමු කරමු. நாங்கள் மறுபடியும் கடைசியாக 3 காரணத்துக்கு நோக்கி நாங்கள் பார்ப்போம். දෙවියන් වහන්සේ සමග අපේ ජීවිතයේ නමස්කාර ජීවිතයක් පවත්වාගෙන යන්නට අපේ ජීවිතයේ නමස්කාරයේ පදනම තේරුම් ගැනීම ඉතාම වැදගත්. நாங்கள் நமஸ்காரத்தை தொடர்ச்சியாக எங்கள் வாழ்க்கையில நடைமுறைப்படுத்துவதற்காக நமஸ்காரத்தின் அங்கே படிமுறைகளை அறிந்திருக்க வேண்டும். නමස්කාරයේ පදනම තමයි දෙවියන් වහන්සේගෙන් ඔබට මට ලැබිච්චි අසීමිත කරුණා ගුණයයි. ஆகவே அந்த படிமுறை என்னவென்றால் ஆண்டவரிடத்திலிருந்து பெருமதியான ஆண்டவரிடத்திலிருந்து கிடைக்கப்பட்ட கிருபை வரம். දෙවිනි කාරණාව තමයි නමස්කාරයේ ආකල්පය ඉතාමත් වැදගත්. அங்கே நமஸ்காரம் அங்கே அவதானம் மிக முக்கியம். අපි දෙවියන් වහන්සේට කොයිතරම් දුර පක්ෂපාතීද දෙවියන් වහන්සේට කොයිතරම් දුර බයපක්ෂයිද ඒක ඊටම වැදගත් අපේ ආකල්පය මත නමස්කාරය ගොඩ නැගෙනවා. நாங்கள் பயபக்தியாக ஆண்டவரோடு கூட நெருங்கி இருக்கிற அந்த தொடர்பாடல் மிக முக்கியம். ඒ වගේම තුන්වෙනි අපි දකිනවා අපේ අවධානය නමස්කාරයේ අවධානය සුද්ධ මන්දිරයේ දෙසට යොමු වෙන්නට ඕනි. ஆகவே எங்களுடைய அவதானம் எப்பொழுதும் பரிசுத்த பர்வதத்தை பரிசுத்த மாளிகை நோக்கி இருக்க வேண்டும். අපි දන්නවා පරණ ගිවිසුමේ දෙවියන් වහන්සේගේ මාලිගාව ලෙස ඔවුන් දෙවියන් වහන්සේට නමස්කාර කරන්න පාවිච්චි කරපු ස්ථානය නම් කළා. ஆகவே பழைய ஏற்பாட்டு காலத்திலே உங்களுக்கு தெரியும் ஆண்டவரை நமஸ்கரிப்பதற்காக ஆராதிப்பதற்காக தெரிவு செய்த இடம் அங்கே ஆசாரிப்பு கூடாரம். ඒ නිසා තමයි නමස්කාර කළේ දෙවියන් වහන්සේගේ ගෘහය වෙතට ඔවුන්ගේ අවධානය යොමු කරලා ඒ වෙතට හැරිලා නමස්කාර කළා ප්‍රශංසා කළා. ஆகவே அந்த இடத்தை நோக்கி பார்த்து ஆண்டவர் பக்கமாக திரும்பி அவர்கள் நமஸ்கரிக்க ஆரம்பித்தார்கள். නව ගිවිසුමේ ජීවත් වෙන අපිට ඉතුරුව තිබෙන දේ කුමක්ද? ஆகவே புதிய ஏற்பாட்டு காலத்திலே எங்களுக்கு மிகுதியாக இருக்கிற நமஸ்கார முறைமை எது? පළවෙනි කොරින්ති පොතේ 6 වෙනි පරිදි 19 වෙනි පදේ කියනවා අපේ ශරීරයන් දෙවියන් වහන්සේට දෙවියන් වහන්සේගේ මාලිගාව සුද්ධාත්මයන් වහන්සේගේ මාලිගාව කියලා. ஆகவே 1 கொரிந்தியர் 6:19 சொல்லுகிறது, நாங்கள் தேவனுடைய பரிசுத்த ஆலயமா இருக்கிறோம், எங்களுடைய உள்ளமே அந்த மாளிகையா இருக்கிறது என்று ஆண்டு சொல்லுகிறார். ඒ නිසා අපි කොතන හිටියත් කුමන වාතාවරණයක හිටියත් අපේ අභ්‍යන්තර හදවත ඇතුලේ දෙවියන් වහන්සේගේ මාලිගාව කරගෙන උන්වහන්සේට නමස්කාර කිරීම ඉතාමත් වැදගත්. நாங்கள் எங்களுடைய உள்ளான உள்ளத்தை அதாவது இருதயத்தை நாங்கள் எப்பொழுதும் ஆயத்தம் பண்ணிக்கொண்டு நாங்கள் எல்லா இடங்களிலும் ஆண்டவரை ஆராதிப்பது மிக முக்கியம். අවසාන වශයෙන් දාවිත් රජතුමා ඔහු කරුණාව ප්‍රකාශ කරනවා ඒ වගේම ඔහුගේ අවධානය යොමු වෙනවා ඔහු පක්ෂපාතීත්වයක් දක්වනවා ඔහු දෙවියන් වහන්සේ නමස්කාර කිරීම ඔහුගේ ජීවිතේ ප්‍රමුඛතාවයේ විදිහට දකිනවා. ஆகவே அங்கே சங்கீதக்காரர் கிருபையை காண்பிக்கிறார். அதே போல அவர் ஆண்டவரோடு கூட தொடர்பாடலை காண்பிக்கிறார். அங்கே பயபக்தியாக இருக்கிற நிலைமையை காண்பிக்கிறார். ஆண்டவரோடு கூட அவதானத்தை செலுத்தி கர்த்தரோடு இணைந்து ஆராதிக்கிற ஒரு முறைமையை காண்பிக்கிறார். මේ බයිබලීය පසුබිමට අනුව අපිට පැහැදිලිව පේනවා අභියෝගාත්මක මොහොතවල වල සතුරාගේ බාධාවෙන් පීඩාවෙන් පරීක්ෂාවෙන් ඒ හැම අවදානමකින් ගැලවෙන්න දෙවෙන එක මාවතක් තමයි දෙවියන් වහන්සේට නමස්කාර කිරීම. அங்கே எதிராளிகள் எதிராளியிடத்திலே போராட்டம் வரும் பொழுது, சவால்கள் வரும் பொழுது, பிரச்சனை வரும் பொழுது, அங்கே துன்பங்கள் வரும் பொழுது எப்பொழுதுமே நாங்கள் நமஸ்காரத்திலே தேவனோடு கூட தொடர்பாடல் வைத்திருக்க வேண்டும். එනිසා මේ නමස්කාරයේ අල්තාරේ පැය 24 පුරාම එසවෙන නමස්කාරය අපිට මහත් වරප්‍රසාදයක්, මහත් දෙවියන් වහන්සේගේ අනුග්‍රහයක්, ඒ වගේම මේ දේශයට ආලෝකයක් ගෙනන අවස්ථාවක් බවට පරිවර්තනය වෙලා තිබෙනවා. ஆகவே 24 மணித்தியாலங்களாக நாங்கள் தொடர்ச்சியாக ஆராதிக்கிற நமஸ்காரமானது மிகவும் எங்களுக்கு கொடுக்கப்பட்ட பெருமதியான ஒரு காரியம். அது மாத்திரமல்ல, எங்கள் தேசத்தை மாற்றக்கூடிய ஒரு பெரிய ஆசீர்வாதத்தை வரப்பிரசாதத்தை கொண்டு வந்திருக்கிறது. නමස්කාරයේ පදනම උන්වහන්සේගේ කරුණාව. அங்கே நமஸ்காரத்தின் படிமுறையிலே முதலாவது அங்கே படிமுறை
அங்கே ஆண்டவருடைய නමස්කාරයේ கிருபை. ආකල්පය උන්වහන්සේට බයපක්ෂව සිටීම. நாங்கள் எப்பொழுதுமே ஆண்டவரோடு கூட அங்கே நாங்கள் பயபக்தியாக இருப்பது, නමස්කාරයේ යොමුව උන්වහන්සේගේ ශුද්ධ වූ මන්දිරය පමණමයි. எங்களுடைய அங்கே எப்பொழுதுமே நாங்கள் பரிசுத்த பர்வதத்தை நோக்கியே நாங்கள் பார்த்து நாங்கள் இருப்போம் நமஸ்காரத்திலே. ආශිර්වාද කරන සේක්වා මම පාස සත්‍ය සීලන්ගෙන් ඉල්ලනවා යාඥා කළ අවසන් කරන්නට කියලා. கர்த்தர் உங்களை ஒரு ஆசீர்வதிப்பாராக. நாங்கள் ஜெபம் பண்ணுவோம். අපි සියලු දෙනාම යාඥා කරමු. දෙවි පියාණනි යේසුස් වහන්සේගේ නාමයෙන් අපි යාඥා කරනවා. ස්වාමිනේ, ඒ දාවිතුමා කිව්වා ආකාරයෙන් ඔබ වහන්සේ කරුණා දයාබර කමෙන් ස්වාමිනේ අපිව රැක බලාගත්තා. ඔබ වහන්සේගේ කුරුසපත් වීම තුලින් අපිව ගලවා ගත්තා. ඔබ වහන්සේගේ ලේ වලින් සෝදා පවිත්‍ර කරමින් ඒ සුද්ධ මාලිගාවට ඇතුල් වෙන්නට ස්වාමිනේ ඔබ වහන්සේගේ නමස්කාරයේ පූජාව පුද කරන පිණිස අපේ ඇතුළාන්ත සූදානම් කරන නිසා ස්තුතිවන්ත වෙනවා. ඔබ වහන්සේගේ දරුවෙක් මෙන් ස්වාමිනේ ඔබ වහන්සේගේ නාමය ඔසවන පිණිස අපිව තෝරාපත් කරන නිසා ස්තුති. ස්වාමිනේ බයෙන් ඇතුව ස්වාමිනේ වගේම ස්වාමිනේ ඔබ වහන්සේට ස්වාමිනේ ඒ ගෞරවත්වය ලබා දෙන පිණිස ස්වාමිනේ අපේ ගායනාවෙන් නමස්කාරයෙන් ස්වාමිනේ අපේ ස්වාමිනේ සියලුම දේවල් වලින් නිතරම ඔබ වහන්සේ සොයන්නා වූ අදවතක් ඔබ වහන්සේ ලබා දීලා තියෙන නිසා ස්තුති. ස්වාමිනේ අපි ඇතුළාන්ත ස්වාමිනේ සෝදිසි කරලා බලලා සෑම මොහොතකම ඔබ වහන්සේගේ නාමය ඔසවන පිණිස අපි සියලු දෙනාම සූදානම් කරන නිසා ස්තුති. ස්වාමිනේ මෙවර්සි පෙළට තුලින් අපේ ජීවිත තුළ කරව සියලුම ආශිර්වාදමත් දේවල් නිසා ඔබ වහන්සේට ස්තුතිවන්ත වෙනවා. ස්වාමිනේ ඉන්නා වූ සියලුම දේවගති වරුන් ගැන ඔබ වහන්සේට ස්තුතිවන්ත වෙනවා. ඒ සහෝදර සහෝදරියන් ගැන ඔබ වහන්සේට ස්තුතිවන්ත වෙනවා. ඒ